සියලුම දෙනාට සුබම සුබ දවසක්. දීර්ඝ කාලයක් තිස්සේ කතා වෙන මාතෘකාවක් තමයි රුසියානු යුක්‍රේන යුද්ධය කියලා කියන්නේ. වසර 4කට ආසන්න කාලයක් තිස්සේ පවතින මේ යුද්ධමය තත්ත්වයෙන් රටවල් දෙකම ඊටාම බරපතල ලෙස ආර්ථික සමාජීය වශයෙන් හානි සිදු වෙලා තිබෙනවා. නමුත් රටවල් දෙකම තවමත් මේ යුද්ධය නැවැත්වීමට සූදානමක් නැහැ. අපි කවුරුත් දන්නවා රුසියාව යුක්‍රේනයට වඩා බලවත් කියන කාරණාව. නමුත් මේ වන විට රුසියාව ඉතාම විශාල අවධානයකට මුහුණ දීලා තිබෙනවා. ඒ අවධානම කොච්චරද කියලා කියනවා නම් රටවල් 32ක් රුසියාවට විරුද්ධව කටයුතු කිරීමට සූදානම් වෙනවා. මේකට හේතුව සහ යුක්‍රේනයේ විවිධ රටවල් වලින් ලැබුණු බලවත් ආයුධ කිහිපයක් පිළිබඳව අපි අද කතා කරමු. වීඩියෝ එකේ අවසාන තත්පරෙත් එක්ක රැඳී සිටින්න කියලා ඔයාලට ආරාධනා කරනවා. රටවල් 32ක් රුසියාවට විරුද්ධව කටයුතු කරනවා කියලා කියන්නේ නේටෝව රුසියාවට විරුද්ධව යුක්‍රේනයට සහාය ලබා දෙන බවයි. නේටෝව කියලා කියන්නේ 1989 වර්ෂයේ ආරම්භ වුණ දෙවන ලෝක යුද්ධයෙන් පසු රටවල් ආරක්ෂා කිරීම සඳහා පවතින සංවිධානයක් වෙනවා. මේ සමාජික රටවල් සංඛ්‍යාව 32කි. නේටෝව යුක්‍රේනයට ප්‍රධාන වශයෙන් සහාය දක්වන හේතුවක් තමයි රුසියාව විසින් යුක්‍රේනය යටත් කරගත්තොත් පෝලන්ඩ්, බැල්ටික් යන නේටෝ සමාජික රටවල්ද රුසියානු යටත් රාජ්‍යයන් වීමේ අවධානමක් පවතිනවා. ඒ හේතුව ප්‍රධාන හේතුවක් වෙනවා නේටෝව යුක්‍රේනයට සහාය ලබා දීමට. නේටෝව ඍජුවම රුසියාව වෙත ප්‍රහාර සිදු කරන්නේ නැහැ. එවැනි තීරණයක් ගැනීමට ඔවුන් අනාගතයේ පවා සූදානම් නොමැති බවත් පවසලා තියෙනවා. එහෙනම් කොහොමද රුසියාවට විරුද්ධව නේටෝව කටයුතු කරන්නේ? ඇත්තෙන්ම නේටෝ සිදු කරන්නේ යුක්‍රේනයට සහාය ලබා දීමයි. යුක්‍රේනයට නේටෝ සහාය ලබා දෙන ප්‍රධාන මාර්ග පහක් තිබෙනවා. ප්‍රධානම දේ තමයි ආයුධ පද්ධති ලබා දීම. ඒ යටතේ ගුවන් ආරක්ෂණ පද්ධති, රොකට් මිසයිල, යුද්ධ ටැංකි, ඩ්‍රෝන ආනාද ලබා දෙනවා. ගුවන් ආරක්ෂණ පද්ධති යටතේ NASAMS වැනි ප්‍රබල ආරක්ෂණ පද්ධතිද, රොකට් මිසයිල යටතේ හිමාස්, ස්ටෝම් ෂැඩෝ වැනි පද්ධතිද නේටෝ විසින් යුක්‍රේනය වෙත ලබා දීලා තියෙනවා. ආයුධ වලට අමතරව මුදල් සහ ආර්ථික සහාය, හමුදා පුහුණුව, තොරතුරු හා බුද්ධි සේවා සහාය, සෞඛ්‍ය සේවා සහාය යනාදිය නේටෝ සමාජික රටවල් විසින් දීලා තියෙනවා. හොඳයි, මේ වෙන විට රුසියාවේ තත්ත්වය බැලුවොත් දීර්ඝ සටන් නිසා හමුදාවන් දුර්වල වෙලා වගේම ආයුධ හිඟ වෙලා තියෙනවා. ඒ වගේම බටහිර රටවල් යුක්‍රේනයට ලබා දෙන නවීන තාක්ෂණික අවිවලට මුහුණ දීමටත් රුසියාවට ඉතාම අසීරු වෙමින් පවතිනවා. නමුත් රුසියාව තනි වෙලා නැහැ. රුසියාවට සහාය ලබා දීමට ඉරානය, ඊශ්‍රායල, චීනය වැනි රටවල් කිහිපයක්ම කටයුතු කරමින් යනවා. නමුත් යුක්‍රේනයට නේටෝවෙන් ලැබෙන සහායත් ඉතාම ඉහළයි. ඒ වගේම ප්‍රබලයි. අපි මේ කතා කරපු දේවල් සමග ඔබට සිතනවා ඇති රුසියාව දුර්වල වෙලා කියලා. නැහැ. ඒ අපට පෙනෙන හැටි. රුසියාව සතුව ලෝකයේ භයානකම න්‍යෂ්ටික අවි පද්ධතියක් තියෙනවා. ඒ වගේම සාතන් 2 කියන අන්තර් මහද්වීපීය බැලිස්ටික් මිසයිල් එකද රුසියාව සතු වෙනවා. මෙවැනි ආයුධයක් භාවිත කළොත් නම් යුක්‍රේනය සම්පූර්ණයෙන්ම අවසන් කිරීමට රුසියාවට හැකි වෙනවා. නමුත් ජාත්‍යන්තර නීති අනුව එවැනි න්‍යෂ්ටික අවි භාවිත කිරීම තහනම් වෙනවා. මේ හේතුව නිසා රුසියාව තවමත් ඔවුන්ගේ ප්‍රබල ආයුධ භාවිතයට නොගෙන තබාගෙන තිබෙනවා. මේ යුද්ධයේ නිමාවක් පේන මානකවත් නැද්ද? රුසියානු යුක්‍රේන යුද්ධයේ අවසානයක් වෙනවා කියලා සංකේතයක්වත් නැහැ. ඒකට හේතුව රුසියාවේ අරමුණ යුක්‍රේනය අල්ලා ගැනීමයි. යුක්‍රේනයේ අරමුණ තමයි රුසියාව 2014 සිට යුක්‍රේනයෙන් ලබාගත් භූමි කොටස් සියල්ලම ඔවුන් වෙත නැවත ලබා ගැනීමයි. ඒ වගේම රටවල් දෙකටම යුද්ධමය උපකාරත් යුද්ධය නතර වෙයි කියලා බලාපොරොත්තු වෙන්න බෑ. යුද්ධය කියන්නේ විනාශයක් පමණයි. අපේ එකම ප්‍රාර්ථනාව මේ යුද්ධය ඉක්මනින් නිමා වෙන්න කියන එකයි. ඒ සමගින් අපි අදට සමුගන්නවා. ඔබට සුබ දවසක්.